සුබ දවසක් ඔයාලා හැමෝටම. ඒ වගේම ලැබුවා වූ අලුත් අවුරුද්ද සාමය, සතුට, සෞභාග්‍ය පිරි සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් වෙනද වගේම අදත් ඔයාලා හැමෝම මගේ YouTube channel එකට ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. මේ අවුරුද්දෙන් පස්සේ ඔයාලට අරගෙන එන පළවෙනි වීඩියෝ එක තමා මේක. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක ඔයාලට ඔෆර්ස් ගොඩාක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඒ ගැන මම තව චුට්ටකින් කියන්නම්. ඊට කලින් ඔයාලා මේ දකින්නේ මගේ බෙඩ්ෂීට් කීපයක් ඉතාලියානු ලෑස්ති වෙන විදිය තමා. ඇත්තටම මට හරිම සතුටුයි. ඒ වගේම ගොඩාක් ආසාවෙන් කරපු ඕඩර් එකක් තමා මේක. ඉතින් ඒ මිස්ටර් ඕනේ කිව්වා එයාලගේ මෙට්ටෙට උඩින් දාන ෆිටඩ් බෙඩ්ෂීට් එක වගේම උඩට දාන සාමාන්‍ය බෙඩ්ෂීට් එකයි කොට්ට උර දෙකයි එක පැක් එකක් විදියට. මම සාමාන්‍යයෙන් ඇත්තටම කරලා තිබ්බේ නැහැ ෆිටඩ් බෙඩ්ෂීට් එක. මං මගේ ගෙදර මැට්‍රස් එකට එකපාරක් මහලා තිබ්බ වුණාට කලින් එහෙම ඕඩර්ස් වලට මං කරලා තිබ්බේ නෑ. ඒ වුණත් මං හරි ආසාවෙන් මේ ඕඩර් එක බාරගත්තා. මොකද මමත් කැමති එහෙම අලුතින් දේවල් කරලා බලන්න. ඉතින් ඇත්තටම ගොඩාක් ස්තුතියි ඒ මිස්ටර් මාව විශ්වාස කරලා මේ ඕඩර් එක බාර දුන්නට. ඒ වගේ පැක් පහක් මිස්ටර් ඕනේ කියලා කිව්වා. ඉතින් මට පුළුවන් වුණා මිස්ගේ ඕඩර් එක අවුරුද්දට කලින් මෙහෙන් කුරියර් එකට බාර දෙන්න. ඒ මිස්ටර් හම්බෙනකොට නම් දවස් 20ක් විතර යනවා කියලා තමා කුරියර් එකෙන් කිව්වේ. තාම මිස්ටර් ඕඩර් එක හම්බෙලා නැතුව ඇති. මේ වෙලාවේදී ඇත්තටම මං ගොඩාක් ස්තුතිවන්ත වෙනවා ඒ මිස්ටර් මට මේ ඕඩර් එක බාර දුන්නට, මාව විශ්වාස කරලා මේ ඕඩර් එක බාර දුන්නට. ඉතින් ඒ මිස් වගේම මගෙන් ඕඩර්ස් දාන අනිත් කස්ටමර්ස්ලටත් ගොඩාක් ස්තුතියි. ඒ වගේම මගේ චැනල් එක නරඹන ඔයාලත් ඕඩර්ස් දැම්ම හෝ නොදැම්ම ඔයාලටත් ගොඩාක් ස්තුතියි කියලා මේ වෙලාවේදී ආදරෙන් මතක් කරනවා. මේ විදිහට තමයි එයාලා ඉතාලි යන්න ලෑස්ති වුණේ. අපිත් ඉතින් හරි පරිස්සමට මේක පැක් කරලා ගෙනිච්චට එතනදී අපිට සිද්ධ වුණා මේ පැකින් එක මාරු කරන්න. ඒකට හේතුව තමා මේ බොක්ස් එක පිටින් එහෙට යනවා නම් ඇවිල්ලා ඒ මිස්ටර් ලොකු කොස්ට් එකක් දරන්න වෙනවා කුරියර් චාර්ජ් එක. ඒක නිසා අපිට සිද්ධ වුණා කුරියර් එකෙන් එතන තියෙන කුරියර් එකේ බෑග්ස් අරගෙන ඒ වලට දාලා මිස්ගේ පාර්සල් එක යවන්න. ඇත්තට මේක ලොකු දෙයක් වුණා. මොකද නැත්තම් නිකරුණේ මිස් ඩෙලිවරි චාර්ජ් එක වැඩිපුර ගෙවන්න වෙනවා. ඇත්තටම එතන හිටියේ නංගිටත් ගොඩක් ස්තුතියි. මොකද එයා ඒක පැහැදිලි කරලා දුන්න හින්දා තමා ඒ කස්ටමර්ට යන කොස්ට් එක අපිට අඩු කරගන්න පුළුවන් වුණේ. දැන් ඉතින් බලන් ඉන්න තියෙන්නේ මිස්ගේ ෆීඩ්බැක් එක කොහොම වේද කියලා. මං ඉතින් පුළුවන් උපරිම විදියට මිස්ගේ ඕඩර් එක කම්ප්ලීට් කරලා දුන්නා. එහෙනම් ඉතින් අපි දැන් යන් අපි ඔයාලට ගෙනාව ඔෆර්ස් මොනවාද කියලා බලන්න. මේ තියෙන ඔයාලට අපෙන් ලැබෙන පළවෙනි ඔෆර් එක. මේකට ළමයි එනවා මෙන්න මේ වගේ බෙඩ්ෂීට් තුනක් එක්ක බාත් ටවල් එකක්. බෙඩ්ෂීට් තුන ගත්තොත් එහෙම ඔයාලට තියෙන්නේ 90යි 90 සයිස් එකේ බෙඩ්ෂීට් එකක් එක්ක ඒකට එන කොට උර දෙකයි. ඒ වගේම 54යි 80 කියන සයිස් එකේ බෙඩ්ෂීට් දෙකක් එක්ක ඔයාලට තව එනවා බාත් ටවල් එකක්. ඒක 30යි 60 සයිස් එකේ සීයට සීයක් කොටන් බාත් ටවල් එකක්. ඉතින් මේක ඔයාලට හිතා ගන්න පුළුවන්ද කීයකට ගන්න පුළුවන්ද කියලා. මේක ළමයි වෙන්නේ ඔයාලට රුපියල් 4000යි ඩෙලිවරි ෆ්‍රී. ඔයා ලංකාවේ කොතන හිටියත් ඔයාලට මේක රුපියල් 4000කට ඩෙලිවරි ගාස්තුවක් නැතුවම ගෙදරටම ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඔෆර් එකක් කීයටවත් මිස් කරගන්න එපා. මේ වගේ ඔෆර්ස් ගොඩාක් ඔයාලට අද අරගෙන තියෙනවා, අරගෙන ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ 90යි 90 සයිස් එකේ බෙඩ් ෂීට් එක. මේක 90යි 90 සයිස් එක වුණාට මේක අපිට පුළුවන් හයයි පහ ඇඳට වගේම හයයි හය ඇඳට වුණත් පහසුවෙන්ම දාගන්න ඒ තරම් හොඳ ඉඩක් තියෙන බෙඩ් ෂීට් එකක්. ඒ වගේම මේක 90% කොටන් මැටීරියල් එකෙන් තමා තියෙන්නේ ළමයි. ඒක හින්දා බය වෙන්න කිසිම හේතුවක් නෑ. ඔයාලට රස්නේ මැටීරියල් එකක් නෙමෙයි මේක. මේක 90%ක්ම කොටන් හොඳ සුව පහසු මැටීරියල් එකකින් තමා තියෙන්නේ. ඒ වගේම ඔයාලට ලැබෙනවා මෙන්න මේ වගේ 18යි 28 සයිස් එකේ හොඳ ඉඩකඩක් තියෙන කොට්ට උර දෙකක්. ඉතින් ඔයාලට මෙන්න මේ පැකේජ් එකට පුළුවන් මේ බෙඩ් ෂීට් එකේ ඩිසයින් වෙනස් කරලා ගන්න. ඉතින් මං ඔයාලට සයිඩ් එකෙන් දාන්නම් ඒකට තියෙන ඩිසයින් මොනාද කියලා. එතනදි ඔයාලට ඒ බෙඩ් ෂීට් එක වෙනස් කරලා ගන්න පුළුවන්කම තියෙනවා. හැබැයි ඔයාලා ඉල්ලන වෙලාවෙදි ඔයාලා කැමති ඩිසයින් එක. එක තිබ්බේ නැති වුණොත් වෙන ඩිසයින් වලින් තමා දෙන්න වෙන්නේ. මේ තියෙන්නේ 54 80 සයිස් එකේ බෙඩ් ෂීට් එක. මේක සිංගල් බෙඩ් ෂීට් එකට වඩා ටිකක් ප්‍රමාණයෙන් විශාල බෙඩ් ෂීට් එකක්. ඉතින් මෙන්න මේ වගේ බෙඩ් ෂීට් දෙකක් ඔයාලට අපි දෙනවා මෙන්න මේ පැක් එකට. ඒ වගේම මෙන්න මේ බෙඩ් ෂීට් වල නම් කලර්ස් තෝරන්න බෑ. ඔයාලට ඕඩර් එක දාන වෙලාවෙදි තියෙන කලර්ස් වලින් තමා දෙන්න පුළුවන්කම තියෙන්නේ. මේකේ ඇත්තටම ලස්සන කලර්ස් වගයක් ඇවිල්ලා තියෙනවා. ඒක නිසා බය නැතුව ඕඩර් එක දාන්න. මේ තියෙන්නේ 30 60 සයිස් එකේ බාත් ටවල් එක. මේක ඇත්තටම හොඳ ඉඩක් තියෙන බාත් ටවල් එකක්. අපිට මේ ඉන්නට අපේ මේ උඩට ඇන්දහම මගේ දනිස ගාවට තියෙනවා මෙන්න මේ ටවල් එක. ඉතින් ඒ වගේම මේක 100%ක් කොටන් හොඳට පිහ දැමෙන ටවල් එකක්. ඔයාලට මේකෙන් ඕඩර් එකක් දාගන්නත් පුළුවන් 076 20 85 384 කියන නම්බර් එකට ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා අපට එවන්න. ඉතින් මේ තියෙන්නේ ඇවිල්ලා ඔයාලට ලැබෙන ඊළඟ ඔෆර් එක, ඔෆර් නම්බර් 2. මේකෙදි ඔයාලට ගන්න පුළුවන් 72 90 සයිස් එකේ බෙඩ් ෂීට් තුනක්ම රුපියල් 3500කට ඩෙලිවරි ෆ්‍රී. ඔයා ඉන්නේ ලංකාවේ කොහෙද? එතනට ඔයාලට ඩෙලිවරි ගාස්තුවක් නැතුවම ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක ඩබල් ඇඳකට ඉතාමත් හොඳින් යට කරලා දාන්න පුළුවන් සයිස් එකේ බෙඩ් ෂීට් එකක්. කිසිම බයක් නැතුව මෙන්න මේ මැටීරියල් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. මේවා බූල් පිපෙන්නේ නෑ, පාට යන්නේ නෑ. ඒ වගේම ඇඟ කසන්නේ නෑ, රස්නයක් දැනෙන්නේ නෑ. 100%ක් කොටන් මැටීරියල් වලින් තමයි ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ පැක් එකට මේ වගේ පාට වර්ග තුනක් ඇවිල්ලා තියෙනවා. කොළ පාට සහ මෙන්න මේ බ්‍රවුන් කලර් එකත් එක්ක මික්ස් වෙච්ච මෙරුන් කලර් එකක් තියෙනවා. තව මේකට නිල් පාට බෙඩ් ෂීට් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ පාට වර්ග තුනෙන් තමයි ඔයාලට මෙන්න මේ පැක් එක ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාලට මේවා මේ ඔෆර්ස් මිස් කරගන්න එපා. ඒ තරම් වටින ඔෆර්. ඉතින් මේවා අඩුවට දෙනවයි කියලා හිතලා ඔයාලා හිතන්න එපා. මේක මැටීරියල් එක කොලිටි නෑ කියලා එහෙම දෙයක් නෙමෙයි. මේ 100%ක් හොඳ කොලිටි මැටීරියල් වලින් තමයි ඔයාලට දෙන්නේ. දැන් තියෙන ආර්ථිකයත් එක්ක ලොකු මුදලක් දරන්න බැරි නිසා තමා මේ වගේ ඔෆර් ඔයාලට දෙන්න තීරණය කරේ. මේ ඔයාලා දකින්න ඔයාලට ලැබෙන තුන්වෙනි ඔෆර් එක මේ කලින් පෙන්නපු 30 60 සයිස් එකේ බාත් ටවල්ම තමා. මේකෙන් ඔයාලට හතරක් ගන්න පුළුවන් දැන් රුපියල් 3950කට ඩෙලිවරි ෆ්‍රී ගෙදරටම ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේවා ඇත්තටම හොඳම කොටන් මේ මැටීරියල් වලින් තමා තියෙන්නේ. ඉතින් මේ බාත් ටවල් එක ඔයාලට පාට වර්ග හතරකින් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ගෙදර හතර දෙනෙක් වගේ ඉන්න පවුලක් නම් ඔයාලට හොඳ ඔෆර් එකක් මේක මිස් කරගන්න එපා. ඕඩර් එක අදම දාගන්න. මේ තියෙන ඔයාලට ලැබෙන අවසාන ඔෆර් එක. මේකට ඔයාලට ලැබෙනවා 60 90 සයිස් එකේ බෙඩ් ෂීට් හතරක්ම රුපියල් 3850කට ඩෙලිවරි ෆ්‍රී. මේ හැම ඕඩර් එකක්ම ඔයාලට ඩෙලිවරි ගාස්තු ගෙවන්න නැතුව ගෙදරටම ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඒකත් අපි ඔයාලට ගෙවලා තමා දෙන්නේ. ඉතින් ඔයාලා හිතන්න දැන් ඩෙලිවරි ගාස්තු හැම තැනම ගණන් ගිහිල්ලා තියෙන කාලේ මෙහෙම ඔෆර්ස් හම් වෙනවා කියන්නේ ඒක ඇත්තටම ගොඩාක් වටිනවා ඔයාලට මම ඒක දන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ඕඩර් එක දාගන්න මෙන්න මේ WhatsApp number එකට 076 20 85 384 කියන නම්බර් එකට ඔයාලට ඕන ඕඩර් එකේ ඒ කියන්නේ ඔෆර් නම්බර් 1 2 3 කියලා එන්නේ වගේ ඔෆර් නම්බර් එක සඳහන් කරලා ඔයාලගේ නම ලිපිනය දුරකථන අංක දෙකක් එක්ක ළඟම නගරයත් සඳහන් කරලා වීඩියෝ එකේ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. වෙනද වගේම අදත් මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා යාළුවෝ අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙනකන් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න.